සුබ දවසක් කියලා පිළිගන්නවා. 2025 වරහන් 2026 අපොස සාමාන්‍ය පෙළ විභාගය ලියලා මේ වෙද්දි ප්‍රතිඵල අපේක්ෂාවෙන් ඉන්න නංගිලා මල්ලිලා හැමෝම ඔන්න ඔයාලට දැන් ප්‍රතිඵල ගැන නිල නිවේදනයක් ලැබිලා තියෙනවා රජයේ ගැසට් නිකුත් කරන වෙබ්සයිට් එකක් තුලින්. ඔන්න ඔයාලට මම මේක දැන් පෙන්නන්නම්. ඉතින් ඔයාලට නංගිලා මල්ලිලා මං කලින් කිව්වා මතකද ඔයාලගේ රිසල්ට් සිකුරාදා එනවා කියන එක කියන්නේ 8 වෙනි සිකුරාදා ගිය සිකුරාදා ප්‍රතිඵල නිකුත් වෙනවා කියලා කට කතා වෙනකොට මං ඔයාලට කිව්වා එදා කිසිසේත්ම ප්‍රතිඵල නිකුත් වෙන්නේ නෑ. ඔය ප්‍රතිඵල නිකුත් වෙන්නේ 15 වෙනිදායෙන් පසුව කියලා. ඉතින් ඔන්න ඒක දැන් ඇත්තක් වෙලා තියෙනවා. ඔන්න ඔයාලට මං දැන් ඒක පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ gazette.lk කියන වෙබ්සයිට් එකට ගියායින් පස්සේ ඔයාලට මේක බලා ගන්න පුළුවන්. මං මේක සිංහලෙන් ඔයාලට ට්‍රාන්ස්ලේට් කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට පල්ලෙහාට යනකොට ඔයාලට මේ මෙතන පේනවා ඇති 2026 අප්‍රේල් 30 වන දින ශාරීරික අධ්‍යාපන ප්‍රායෝගික පරීක්ෂණ අවසන් කිරීමෙන් පසුව විභාග දෙපාර්තමේන්තුව දැන් අවසන් දත්ත සැකසුම් අදියරේ සිටී. ප්‍රතිඵල නිල වශයෙන් 2026 මැයි අග හෝ ජූනි මස මුලදී නිකුත් කිරීමට අපේක්ෂා කෙරේ. මෙන්න මේ විදිහට ඊට පස්සේ ඔයාලට ටේබල් එකක් යටින් දීලා තියෙනවා. ඔයාලට මේ වෙබ්සයිට් එකට ගියොත් මේක ගැන තොරතුරු බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ මේ තොරතුරු අප්ඩේට් කරලා තියෙන්නේ 2026 මැයි 12 වෙනිදා. මේ මෙතන ඔයාලට පේන ඇති අප්ඩේට් කරලා තියෙන දිනේ. ඉතින් මේක ඇත්තටම කිව්වොත් රජයේ නිවේදන නිකුත් කරන නිල වෙබ් අඩවියක්. මේකේ තොරතුරු අපිට 100%ක් විශ්වාස කරන්න පුළුවන්. ඉතින් නංගිලා මල්ලිලා මං ඔයාලට ලින්ක් එකත් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ හෝ පළවෙනි කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්න. ඔයාලට පුළුවන් මේක දැන් ගිහිල්ලා නරඹන්න. ඉතින් ඔයාලට අපි දෙන තොරතුරු 100%ක් සත්‍ය කියලා විශ්වාස කරන්න මීට වඩා ආයේ උදාහරණයක් ඕන නැති වෙයි. මොකද මං කිව්වා 15 වෙනිදා දැන් පස්සේ තමයි ඕක දෙන්නේ කියලා. ඒ වගේම අද උදේ දාපු වීඩියෝ එකෙත් මම කියලා තියෙනවා, ඊයේ හවස දාපු වීඩියෝ එකෙත් මම කියලා තියෙනවා ප්‍රතිඵල මේ මස අග සතිය වගේ ලැබෙයි කියලා. ඉතින් ඔන්න ඒක දැන් මෙතන ස්ථිර වෙලා තියෙනවා. ඉතින් මම හිතනවා මීට වඩා උදාහරණ ඕන නැති වෙයි. ඔයාලට අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. දැන්ම අපේ channel එක subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා ඒ වගේම ඔයාගේ ප්‍රතිඵල අපේක්ෂාවෙන් ඉන්න යාළුවටත් මේක බලන්න ෂෙයා කරන්න. අදට ගිහිල්ලා එන්නම්. තව මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. ඔයාලා හැමෝටම හොඳ ප්‍රතිඵලයක් ලැබේවා.